නාම නාම නෑ. ආවේ හුත්තු අර MP40 නේ බං. හරි හරි, ගණිතමය විදිහට හරි, ගණිතමය විදිහට ඒක හරි. දැන් නෑ MP40 යට නේ තියෙන්නේ. හරි හරි. දැන් මේක එන්නේ, දැන් මේක එන්නේ උඹට. ආයි හුත්තු ඒකේ ඒක ආවේ බං. ඒක තමයි කිව්වේ. ඒ හරි, දැන් ගණිතමය විදිය හරි. දැන් කරකපන්, දැන් කරකපන්, දැන් කරකපන්. දැන් තමයි ස්පින් එක. දැන් අරකට දුන්නා. ඔන්න අර ගෙඩි, අර ගෙඩි. උක්කනවා අර මැජික් ෆ්‍රැග්මන්ට් එක ආවේ බං. මැජික් හරි හරි, අවසාන එක, හරි හරි, අවසාන එක, අවසාන එක, අවසාන එක. ආයේ කරකන්නෙත් නෑ මුන් මහා බොරුකාරයෝ. උක්කනවා පැරෂූට් එක වැදුණා මං මේ මූගේ පච බං. අඩෝ මම ඒකනේ කිව්වේ. නෑ නෑ මම ගාන්ට ඒ සිද්ධියම කිව්වේ. ඈ? ඔව් මම කිව්වා උඹට එන්ටි ගාන්ට කිව්වා. අන්තිමෙන් ඕක එනවා අනිවාර්යෙන් ඈ. ඒ 199 ආවා. අනේ ඵල යන්න අර බොරු කියනවා. මේ කවුද මං එදා අර මේ ආ? මූද කර කතා කර කර හිටියේ. ඕනේ. ආ මේ කවද? දෝණි කෙනෙක් ගන්නද? ගනි ගනි ගනි. ඉඳපන් ඉඳපන්. බිල් ප්ලීස් ID review. අපේ අම්මෝ මේ ඕවා නම් කියන්න බෑ. ඔබ හිතපන්කෝ ඒතර 1700කට යකෝ මං ID review කරන්නේ. යකෝ ලයිව් 20ක් විතර දාන්න ඕන ඔබේ ID review ටික කරන්න. ඊට පස්සේ පිස්සු නම් කෙරින්න එපා. ඒකලා උඹලා යකෝ මට TikTok එකට යන්නේ නෑ. මාව මෙන්ෂන් කරලා දානවා. යකෝ ගෙදර ඒවත් එක්ක තොපි මේවා කරලා දානවනේ. එහෙම කරන්න එපා නිකන් අර මං ඉන්නේ ටිකක් විතරක් මෙන්ෂන් කරපන්. ඇවිල්ලා. ඔයාලට පොලිසිය පේන්නේ නැද්ද බං? අම්මට වාසි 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 කියන්නේ කොත් මේ උඹ ගත්තේ නෑනේ කවුරු. මේ උඹ ඉතින් ආදරේ කියනවද ආවොත්? අනේ අනේ ද ගණන් කාවරි. මේ මගේ රට දෝණිය ඈ ඒකිට මුකුත් කියන්න එපා. මට දුක කිට් එක වෙනස් කරපන්. පිස්සු වැඩේ අඩු බලපන් දැන් ගිහිල්ලා. ආ ඔය කවුද මං ඒ? මේ උඹ රට කලබල වුණාද? කවන යවන. අයියෝ කවුද මේ මට වීක්ලි දාන්නේ ඕයි? ඕකනේ ඉතින් ප්‍රශ්නේ. ඒ මට වීක්ලි දාන්න එපා. මට වීක්ලි දාන්න එපා. හරිද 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 ගහමුද? ස්කිල් හරිද? හරි හරි හරි. හරිද? ඉතුරු හරිද? අයියා බං දාන්නේ. හරි හරි. ඒ ආච්චිට හාල් කරන්න ඕයි. ඔය උඹට අර අරක ලොබි ඇනිමේෂන් එක ගන්න කියලා කියන්නේ මං නම් හිතන්නේ ඈ. ඒක ගනි ඒක ගනි. මෙහෙම නාවනේ. අර මුන් ඒ වුණාට එන සවුත්තු වැඩේ කරේ ඕයි. මාත් අර ගානට වීඩියෝ එකක් හදාගන්න බලපන්. නෑ නෑ උඹට ඒක කිව්වා. උඹ ඒක හරියට කරේ නෑ බං. පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න මෙතන. මේ කිට් එකක් දෙන්න බෑද? ඔය දාන් ඉන්න කිට් එක. ආ ඉල්ල කිරි ඉල්ල. ඕකේ බොයිස් ඉතින් ඔයාලට මං කියලා දෙන්න යන්නේ අර වන් ස්පින් එකෙන් ගන්න විදිය මේ යකෝ මේ අයියෝ කවුද මේ බල එපා එපා හේයි අම්මට අවුඩු කතාව. ඔයි කවුද මේ? ධනුක් අයියා බං ඔය එවන්නේ. කවුද? චරුක්? ධනුක් අයියා ධනුක් අයියා බං. ඔය මුයේ හුත්ත මොනවාද මම මේ කියන නම්? තව මගුලා. ආ ධනුක හලෝ. ඒ හරි හරි හරි. දැන් මම ඔයාලට කියලා දෙන්නේ වන් ස්පින් එකෙන් ගන්න විදිය. ඔයාලා කෙලින්ම යන්න මේකට. ඒකල මචං මෙන්න මේ ගෝල්ඩ් රොයල් එක කරකලා එන ගෝල්ඩ් රොයල් එක කරකපු ගමන්ම ටක් ගාලා ආවා. මේක ඔයාලා ටක් ගාලා හොයාගන්න ගියා. බු බු. මම නාවලු බං. අන්න උඹ ගාව ජෙම් නවයක් තියෙද බං? අඩෝ එකකින්ම ආවේ බං, එකකින්ම ආවේ බං. ඔක්කද? ඔව් ඊට පස්සේ ඇයි යකෝ මම එක ස්පින් එක දැන් දුන්නේ. එක ස්පින් එක දුන්නේ බං. ඇයි උඹ ආයෙ මොකටද මාව මේවා කරන්න යන්නේ පොළොව මවන්න යන්නේ? ආ මේකට මේකට. එක ඩයමන්ඩ් නමෙන් ආවා කිව්ව එක. උගෙන් අහපන් මොන දෙක දහක් කරේ කියලා. ඌ නම් අවංක සිතින් කියන ගෝල්ඩ් එක ඈ. අඩෝ උගේ නම හොයාගන්න දැන් මොකක් හරි අප්පා. බොරුකාරයෙක් බං. හරි හරි අර ඉන්නේ බස් හබ්. නෑ ඌ ඇත්ත. පවි උඹ ඩයමන්ඩ් නමෙන් කරේ කොහොම හරි ඈ. බස් හබ් උඹ මොන දෙක දහක් කරේ? මේ මොනවද මේ? බස් හබ් අඩෝ ඌ නැත්ද බං? හරි හරි ඉදා ඉදා. කයි මේකයි. එතකොට අර ඈ උඹ වෙන එකකින් කතා කරනවද බං ඔතන? ආ උන්ට ඇනිමේෂන්. ඔහොම ඉඳපන් ඔහොම ඉඳපන්. ඔහොම ඉඳපන්. හරි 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 උඹ උඹත් අර මොකේද මේ ෆේඩඩ් වීල් එකක් තියෙන තව එකක් බං. අන්ඩර් සී එක. හරි අර පා වෙන යන එකනේ. ආ. ඒකේ මොන දෙකද මං හක් කරේ දැන්? මම අයින් කරේ අර ග්‍රෑන්ඩ් අර මේකට දකුණු පැත්ත එකයි අර අනිත් එකට මේ අර අනිත් එකට වම් පැත්ත එකයි. උඹ උඹ වෙන දෙයක් අයින් කරා. උඹ වෙන දෙයක් අයින් කරා. උඹ වෙන දෙයක් අයින් කරා. හරි මං ඒකේ මෝඩයා වගේ වෙන දෙකක් හක් කරා බං ඔතන හරි. හරි උඹ මොකද්ද අයින් කරලා තියෙන්නේ? උඹ මොකද්ද අයින් කරලා තියෙන්නේ කියන්නේ? මං හක් කරේ අර ලූට් බොක්ස් එකට දෙපැත්තේ තියෙන දෙක. මොකද ලූට් බොක්ස් එක තියෙන්නේ? ඔය ලූට් බොක්ස් එකක් තියෙන දෙවෙනි ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක බං. හරි හරි උඹ කරකාවන් උඹට ඊට බලන්න. ඊයා හරිනේ හරිනේ ඉතින් අන්න ඒකනේ කියන්නේ ආවා යකෝ. ඕයි. එතන තමා තැන. ඔව් ඔව් එතන තැන එතන තැන එතන තැන. උඹ කරකලා බලන්න. උඹ කරකපන් උඹ කරකපන් උඹ කරකපන්. ආවේ මොකද්ද මාර පොඩි යන්න ආවේ බලපන්. හරි හරි උඹ කැරකුවද කියලා බලන්න ඇහුවේ. උඹ කැරකුවද? නෑ මං ඔయిత කලින් ඔය කරකවල තියෙන්නේ බං. ආ පෝ එහෙනම් වැඩක් නෑ බං. හරි හරි උඹ කරකවන්න බලන්න. එපා එපා නෑ නෑ උඹ මේක මේවා කරලා ඉවරයි. යා වැඩක් නෑ. අම්මට සි. පුටුවක් ගන්න. යනවා නේ වදින්න. ඒ ඒක කැතයි බං. අනික මම ඒකට කැමතිත් නෑ මේ. ඈ 199 වෙනකන් කරකවපන් එනවනේ 199 න් එන්නේ ඕක බං. නෑ නෑ නෑ. දැන් පේන්නේ. අර මුන් ගොනානේ වුණා. උඹ ගොනා වුණානේ බං. පුටුවක් ගන්නකො. අන්න අන්න බිල්ලා දෝනි කෙනෙක්.